විවිධ අල වර්ග ඔබ ආහාරයටගෙන ඇති. ඒ වගේම ඒ අල වර්ග හැදෙන ශාක බොහොමයකුත් ඔබ දැකලා තියෙන්නත් පුළුවන්. නමුත් ඔබ අහලා හෝ දැකලා තියෙනවද තේ ගස්වල අල හැදෙනවා කියලා? හොඳින් බලන්න මේ පින්තූර දිහා. මේ තියෙන්නේ තේ හිටවල තිබුණ ඉඩමකින් ගලවගත්ත පැල කිහිපයක්. එතකොට මේ පින්තූරවල පේන හැටියට තේ ගස්වල අල හැදිලාද? ඉතින් මේ ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු මේ තේ පැල වලට මොකද වෙලා තියෙන්නේ කියලා. මීට වසර 2කට පෙර ස්ථාපනය කරපු තේ වගාවක් තමයි ඔබ මේ දකින්නේ. නමුත් මෙහි තේ පැල හොඳින් වර්ධනය වෙලා නැහැ. මම එහෙම කියන්නේ සාමාන්‍යයෙන් පහත රට කලාපයේ තේ වගාවන් වල දළු නෙලීම පැල හිටවල වසර 1.5-2 අතර කාලයේදී ආරම්භ වෙනවා. නමුත් මේ ඉඩමේ තේ පැල එහෙම දළු නෙලීම ආරම්භ කිරීමට ප්‍රමාණවත් වන විදිහට වර්ධනය වෙලා නැහැ. අඩුම තරමේ පැල හිටවල වසරක් තුළදී ලබා ගන්න වර්ධනයවත් මේ බොහොමයක් තේ පැල අත්කරගෙන නැහැ. ඉතින් තේ පැලවල මේ දුර්වල වර්ධනයට හේතු හොයන්න අපි පැල කිහිපයක් මේ විදියට ගලවලා බැලුවා. මෙන්න මේ ගලවගත්ත තේ පැලවල පින්තූර කිහිපයක් තමයි මම වීඩියෝ එකේ ආරම්භයේදීම ඔබට පෙන්වුවේ. මේ තියෙන්නේ තේ අල නෙවෙයි. තේ ගස්වල අල හැදින්නේ නැහැ කියලා අපි කවුරුත් දන්නවනේ. එහෙනම් මේ තේ පැලවලට මොනවද වෙලා තියෙන්නේ? මේ තේ පැලවලට මොකක්ද මේ වෙලා තියෙන්නේ? ඒ වගේම මේ වගේ ගැටලුවක් ඇති වෙන්න බලපාලා තියෙන හේතු මොනවද? සහ එවැනි ගැටලුවක් ඇති නොවන විදිහට තේ පැල හිටවන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකකින් ඔබට ඉදිරිපත් කරනවා. මගේ Agritech YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි හමු වෙමු ඊළඟ වීඩියෝ එකෙන්. ස්තුතියි.